welcome to Ceylon Tech Tube. ඔන්න අදත් එකතු වෙලා ඉන්න සියලු දෙනාම ආදරෙන් පිළිගන්නවා Ceylon Tech Tube YouTube channel එකට. ඉතින් අද කතා කරන්න ආවේ එදා වීඩියෝ එකේ ඉතුරු ටික ගැන. ඒ කියන්නේ මම කිව්වා AliExpress එකෙන් videos AliExpress එකෙන් images download කරගන්න AliSave කියලා extension එකක් ගැන අපි කතා කරනවා කියලා ඉස්සරහට. ඉතින් අද ඔන්න අරන් ඇවිල්ලා තියෙනවා ඒ වීඩියෝ එක ඔයාලට. එහෙනම් ඉතින් රැඳිලා ඉන්න කියලා හැමෝටම ආරාධනා කරනවා. ඒ වගේම දැනටම channel එක subscribe කරලා නැතුව channel එක බලන කට්ටිය ඉන්නවා නම් එයාලට කියනවා subscribe කරන්න කියලා channel එකේ. වගේම Facebook page එකත් like කරලා අනිවාර්යයෙන්ම තියාගන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් රැඳිලා ඉන්න සියලුම දෙනා දැන් අපි ගිහිල්ලා බලමු කොයි විදිහටද මේ AliSave extension එක වැඩ කරන්නේ කියලා. එහෙනම් Ceylon Tech Tube රැඳිලා ඉන්න සියලුම දෙනා. right එහෙනම් ඉතින් ඔන්න කට්ටියට දැන් වැඩේ කරන්න තමයි තියෙන්නේ. ඉස්සල්ලාම කරන්න තියෙන පළවෙනි දේ තමයි ඔයාලා Google එක search කරන්න ඕනේ Google Web Store කියලා. Google Web Store. right Google Web Store කියලා search කරාට පස්සේ මෙන්න බලන්න මෙතන තියෙනවා Web Store එකේ link එක. ඒකේ යටතේ තියෙනවා මෙන්න මේ extensions කියලා එකක්. right ඔයා යන්න එතෙන්ට. හරිද? ඔන්න දැන් මේ තියෙන ඔක්කොම extensions මේ වෙනකම් මේ දැන් Google එකේ තියෙන extensions තමයි මේ තියෙන්නේ. හරිද? right එතනින් ඔයා ගන්න මෙතන search කරන්න AliSave කියලා. හරිද? ලේසි. මෙන්න තියෙනවා පළවෙනියට මේ extension එක. ඔයා එතන click කරා add to Chrome කියලා කිව්වා. එයා මෙන්න මේ විදිහට confirmation එකක් අහනවා. එයා ඔයා කියන්න add extension කියලා. ඔන්න දැන් extension එක වැටිලායි තියෙන්නේ. අපි මෙතනින් ඒක pin කරගත්තා මෙතෙන්ට. right on. දැන් අපිට තියෙන්නේ AliExpress එක ඇතුළට ගිහිල්ලා මේක වැඩ කරනවද කියලා බලන්න. හරිම ලේසි. අපි ගමු මෙන්න මේ වගේ product එකක්. බලමු කොයි විදිහටද මේක වැඩ කරන්නේ කියලා. ඔන්න හරි වැඩ මෙන්න තියෙනවා icon එක. ඔයා මෙතන tap කරාට පස්සේ එහෙම නැත්නම් click කරාට පස්සේ මෙන්න බලන්න මෙන්න ඔක්කොම ටික download වෙනවා. right ඉතින් short and sweet හරිම පොඩි වීඩියෝ එකක්. මෙන්න තියෙනවා අපි download කරගත්තු ටික. දැන් ඉතින් ඔයාට හිතේ හැටියට ලස්සන පින්තූර ටික සිලෙක්ට් කරලා ඔයාගේ ලිස්ටිං එකට දාගන්න පුළුවන්. එහෙනම් ඔන්න ඔය විදිහට තමයි AliSave extension එක අපි install කරගන්නේ සහ පින්තූර ටික download කරගන්නේ. ලේසි. පල්ලෙහාට ගියාම description එක තියෙනවා. description tab එකෙත් ඔයාට මෙතන පින්තූර තියෙනවා. ඒවත් ඔයාට download කරගන්න පුළුවන් ඔය විදිහටම. කිසිම වෙනසක් නැහැ. ඕකේ. එහෙනම් එච්චරයි වීඩියෝ එක. හරිම short, හරිම sweet. එහෙනම් අපි සුබ පදනවා සියලු දෙනාටම ලිස්ටිං එකට ලස්සන පින්තූර ටිකක් දාගෙන ලිස්ටිං එක ලස්සන කරගන්න පුළුවන් වේවා කියලා. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් අපි හම්බ වෙනකන් දැනට නවතිනවා. ගිහින් එන්නම්. Ceylon Tech Tube.